මම මේ පෙන්නන්න හදන්නේ අවුරුදු එකහමාරේ වගේ උඩ දරුවන්ට කරන්න පුළුවන් ඇක්ටිවිටි එකක්. අවුරුදු එකහමාර දෙක දෙකහමාර වගේ දරුවන්ට මේක කරන්න පුළුවන්. ඉතින් අපිට මේ වගේ මොනවා හරි මේ විදිහේ දේවල් ටිකක් වතුරට දාන්න පුළුවන්. දාලා ඉවර වෙලා අපි බබාට කියනවා මෙන්න මේ විදියට අරගන්න කියලා. ඉතින් මේක ගොඩක් හොඳ ඇක්ටිවිටි එකක්. මොකද බබාලා ෆෝකස් කරන්න ඕනි මේ වැඩේට. Yes, very good. එතකොට බබාගේ මේ ෆයින් මෝටර් ස්කිල්ස් කියන එක ඩෙවලොප් වෙනවා. මගේ බබා චුට්ටක් ලොකුයි. මගේ බබාට මේක කරන්න පුළුවන්. හැබැයි සමහර දරුවන් ඉන්නවා. Yes, nice, very good. Yeah. හරි හොඳ බබෙක්. Very good girl. ඉතින් මේ අවුරුදු එකහමාර දෙක දෙකහමාර බබාලාට මේක හොඳ ඇක්ටිවිටි එකක්. ස්ක්‍රීන් එක දාලා දෙනවට වඩා බබාගේ ටයිම් එක යවා ගන්න, බුද්ධි වර්ධනය වෙන්න සහ ෆෝකස් එක වැඩි කරන්න සහ මේ බබාගේ අත් වර්ධනය වෙන්න මේක හොඳ ක්‍රියාකාරකමක්. ඉතින් බබා මේ ටික ඔක්කොම අරගෙන ඉවර වෙන එක තමයි ටාගට් එක. මේ වගේ ගොඩාක් දාන්න එපා චුටි බබෙක්ට නම් 5 10ක් වගේ පොඩි ප්‍රමාණයක් දාන්න. දාලා ඉවර වෙලා මේ ඇක්ටිවිටි එක ඔයා කරලා පෙන්නන්න. බබත් එතකොට ඒක දිහා බලාගෙන කරා.